අපිට මුලින්ම ඕන නම් Google account එකක්. මම කියලා දෙන්නම් කොහොමද මෙන්න මේ Google account එක හදාගන්නේ කියලා. ඔයාලට තියෙන්නේ ඔයාගේ PC එකේ එහෙම නැත්නම් ඔයාගේ laptop එකේ තියෙන web browser එකක් open කරගන්න එක. මම මෙතනදී පාවිච්චි කරන්නේ Firefox කියන web browser එක. මම මෙන්න මෙහෙම Firefox එක open කරගන්නවා. open කරගෙන ඉල්ලා මෙන්න මෙතන Google search engine එකේ මෙන්න මෙතන search bar එකේ මෙන්න මෙහෙම create Google account කියලා type කරලා ඒක search කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඔයාලට පේනවා create your Google account කියලා. මෙන්න මේක ක්ලික් කරන්නයි තියෙන්නේ. හරි ඊට පස්සේ මෙන්න මෙතන පොඩි විස්තර ටිකක් අහලා තියෙනවා. ඔයාලට තියෙන්නේ මේ විස්තර ටික පුරවගෙන යන්න. ඔයාගේ first name එක, last name එක, ඒ වගේම user name එක, ඔයාලට ඕන Gmail එකේ, ඒ වගේම password එක, ඒ වගේම ආයේ password එක enter කරන්න තියෙන්නේ. හරි මම දැන් මේ ටික fill කරගෙන යනවා. මේ ඔක්කොම ටික පුරවගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන next කියන එක ක්ලික් කරගන්න. හරි මෙතෙන්දී ඉල්ලනවා verify your phone number කියලා. ඔයාලට තියෙන්නේ ඔයාගේ වැඩ කරන phone number එකක් මෙතෙන්ට දෙන්න. අපි මෙතෙන්දී ධන 94 ගහන්න නැහැ. ඒ වගේම බිංදුව ගහන්නෙත් නැතුව තමයි මේක enter කරන්න ඕනේ. හරි ඊට පස්සේ මෙන්න මෙතන next කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඒගොල්ලෝ ඔයාගේ ෆෝන් එකට කෝඩ් එකක් එවලා තියෙනවා. ඉලක්කම් 6 කෝඩ් එකක් ඔයාලට තියෙන්නේ. අන්න ඉලක්කම් 6 කෝඩ් එක මෙන්න මෙතන enter කරගන්න. හරි ඔයා කෝඩ් එක enter කරලා පස්සේ මෙන්න මෙතන verify කියන එක තමයි ක්ලික් කරන්න ඕනේ. හරි ඊට පස්සේ මෙතෙන්දී recovery email එකක් ඉල්ලනවා. ඔයාලට කැමති නම් recovery email එකක් දෙන්න පුළුවන්. මම මෙතෙන්දී recovery email එකක් නම් දෙන්නේ නැහැ. ඒ වගේම මෙතෙන්දී ඔයාගේ birthday එක enter කරන්න ඕනේ. හරි ඊට පස්සේ මෙතන වගේ gender එක මොකක්ද කියලා දෙන්න ඕනේ. හරි ඊට පස්සේ මේ ඔක්කොම දුන්නාට පස්සේ ඔයාලට තියෙන මෙන්න මෙතන next කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන I am in කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන පල්ලට ගිහිල්ලා I agree කියන එක ක්ලික් කරන්න ඕනේ. හරි ඔයාගේ account එක හැදිලා ඉවරයි. හරි අපි ඊළඟ වීඩියෝෙන් බලමු කොහොමද අපිට ඕන අනිත් account එක හදාගන්නේ කියලා.